Hello everyone. අද ඔයත් එක්ක ෂෙයා කරන්නේ වෙනස් විදිහේ unbox වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දැකලා තියෙනවා මම කලින් beauty products වල unbox videos කරලා තියෙනවා. හැබැයි අද පෙන්නන්නේ මම අලුතෙන් ගත්ත light ring එකේ unbox වීඩියෝ එක. ඉතින් ගොඩක් දෙනෙක් මේ දවස්වල ගෙදර ඉඳන් වැඩ කරන්නේ. එහෙම නැත්නම් work from home. එතකොට ඔයා ඉන්න තැනට online meetings වලට හොඳ lighting system එකක් ඕනේ නම්. එහෙමත් නැත්නම් ඔයා ගෙදර makeup කරන තැනද එහෙම නැත්නම් වීඩියෝ කන්ටෙන්ට් ක්‍රියේට් කරනවා නම් ඔයාට හොඳ ලයිටින් සිස්ටම් එකක් ඕනේ නම් ඔයාට මේ වගේ ගණන් අඩු සොලියුෂන් එකකට යන්න පුළුවන්. ඉතින් මේ වගේ ලයිට් රින්ග්ස් ඔයාට ගන්න පුළුවන් රුපියල් 2500 ඉඳන් 5500 වගේ මුදලක් අතර. ඉතින් මම මේක මිලදී ගත්තේ Gadget Hub කියන ඔන්ලයින් ස්ටෝර් එකේ. ඉතින් මේ විදිහට තමයි මගේ පරණ සෙටප් එක. මට හොඳ ෆෝන් හෝල්ඩර් එකක්වත් එහෙම නැත්නම් ලයිටින් සිස්ටම් එකක්වත් ඉස්සර තිබ්බේ නැහැ. හැබැයි මේ අලුත් ලයිට් රින් එකත් එක්ක මගේ වැඩ ගොඩක් ලේසි වුණා. ඉතින් මට ලයිට් රින් එක ඩිලිවර් වුණේ මේ වගේ කොටස් දෙකකට. එකක් තමයි ට්‍රයිපෝඩ් එක, අනිත් එක ලයිට් රින් එක. ඉතින් අපි බලමු කොයි විදිහටද ඒක පැක් කරලා තිබ්බේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක ගොඩක් ලයිට් වේට්. හරිම සැහැල්ලු විදිහට සැහැල්ලුයි. මේක බර අඩුයි. ලයිට් රින් එකයි ට්‍රයිපෝඩ් එකයි එකට සම්බන්ධ කරගන්න මේ ගැජට් එක තමයි උදව් වෙන්නේ. ඉතින් මේ ලයිට් රින් එකත් එක්ක මේ වගේ Bluetooth remote control එකකුත් ආවා. ඉතින් මේ ලයිට් රින් එකට මේ වගේ වයර් එකක් කනෙක්ට් වෙලා තියෙනවා. power එක ගන්න මේ වගේ USB port එකක් තියෙනවා. ඔයාට ඒක කනෙක්ට් කරලා මේකට power දෙන්න පුළුවන්. ඒ වගේම මේකේ මේ වගේ ස්විචස් 4ක් තියෙනවා එක එක විදිහට කන්ට්‍රෝල් කරන්න. මේ කොටසෙන් තමයි ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේ ලයිට් රින් එකේ ගැජට්ස් ටික එකකට එකක් සම්බන්ධ කරලා සෙටප් එක හදාගන්න හරිම ලේසි. අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මේ විදිහට සෙට් කරලා ඉවරුණාට පස්සේ මේ ලයිට් රින් එකේ උඩරිම උස අඩි 6ක් 7ක් අතර ප්‍රමාණයක් වෙනවා. ඒ වගේම අවම උස අඩි 2.5ක් 3ක් වගේ ප්‍රමාණයක් වෙනවා.
මේ ලයිට්රින් එකේ ෆෝන් හෝල්ඩර් ගැජට් එක හරිම ෆ්ලෙක්සිබල්. ඔයාලට ඕන විදියට මේක ඇන්ගල් කරගන්න පුළුවන්, ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ USB port එක කනෙක්ට් කරලා ඔයාට මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්. අනිත් විශේෂත්වය තමයි මේකේ ඔයාට ලයිට් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. අඩු වැඩි කරන්න පුළුවන්. එතකොට ඔයාට මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් ලයිට්ස් ඔයාගේ වීඩියෝ එකට ඕනේද කියන එක. අනිත් විශේෂත්වය තමයි ඔයාට මේ ලයිට් එකේ කලර් එක වෙනස් කරන්නත් පුළුවන්. දැන් අපි බලමු කොහොමද ඔයාගේ ෆෝන් එක අර කලින් පෙන්නපු USB remote control එකට කනෙක්ට් කරන්නේ, පෙයා කරගන්නේ කියලා. ඉතින් ඒකේ මේ වගේ පොඩි ස්විච් එකක් තියෙනවා. ඔයා ෆෝන් එකේ Bluetooth on කරලා ඒ ස්විච් එක on කරාට පස්සේ ඔයාට පෙනේ Android iOS කියලා devices වර්ග දෙකට ඔයාට switches දෙකක් තියෙනවා. ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකට Bluetooth වලින් device එකක් connect කරගන්න විදිහටම මේ device එකත් ඔයාට connect කරගන්න පුළුවන්. දැන් මේ Bluetooth remote control එක connect කරලා තියෙන්නේ ෆෝන් එකත් එක්ක. ඔයා මේකේ Android කියන option එක switch එක click කරොත් ඔයාට මේකේ volume එක තමයි adjust කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ camera app එක open කරලා ඔයාට මේකේ ඔයාගේ photo එක අරගන්න, එහෙම නැත්නම් video එක on කරන්න, off කරන්න, start කරන්න, stop කරන්න පුළුවන්. ඉතින් මේ ලයිට්රින් එකේ මම කැමතිම සහ විශේෂම ඔප්ෂන් එක තමයි මේ ලයිට්රින් එක මේ වගේ අංශක 90කට ඇන්ගල් කරන්න පුළුවන්. මේ සුඩ තියලා මොන හරි ඔබ්ජෙක්ට් එකක වීඩියෝ එකක් කරනවා නම් ඉතින් විශේෂයෙන්ම මගේ නම් නේල් වීඩියෝස් වලට මේක ගොඩක් උදව්වක් වුණා. ඉතින් ඒ විශේෂ ෆීචර් එක හින්දාම මේ ලයිට්රින් එකේ ගාන රුපියල් 5500ක් වගේ වුණා. නැත්තම් ඔයාට normal ලයිට්රින් එකක් මේ වගේ ඇන්ගල් කරන්නේ නැති එකක් රුපියල් 2500ක් වගේ මුදලකට අරගන්න පුළුවන්. ඉතින් මේ ලයිට්රින් එක මම අරගත්තේ Gadget Hub කියන online store එකකින්. ඒගොල්ලෝ විශේෂයෙන්ම lockdown කාලේ අපිට මේක deliver කරා. ඒගොල්ලෝගේ ගොඩාක් professional හොඳ service එකක් තියෙනවා. ඉතින් ඔයාත් ලයිට්රින් එකක් ගන්න බලාගෙන ඉන්නවා නම් ඔයාට විස්තර දැනගන්න පුළුවන්. ඒගොල්ලන්ට කතා කරලා මම description එකේ වැඩි විස්තර mention කරලා තියෙනවා. ඉතින් මේ වගේ unbox videos සහ review videos බලන්න කැමති නම් like කරන්න මේ වීඩියෝ එකට, subscribe කරන්න Glamour Up with Sam YouTube channel එකට.